Nvidia සමාගම CES 2026 දී හඳුන්වා දෙන අල්පමේය තාක්ෂණය මගින් රොබෝවරුන්ට සහ වාහනවලට සැබෑ ලෝකය තේරුම් ගැනීමට දැන් හැකියාව ලැබී තිබෙනවා. මෙහි හදවත බඳු ඇල්ෆාමේයෝ 1 යනු පරාමිතීන් බිලියන 10කින් සමන්විත මිනිසෙකුට මෙන් සිතා තීරණගත හැකි චේන් ඔෆ් තොට් තාක්ෂණයෙන් යුත් VLA ආකෘතියක්. රථ වාහන සංඥා පද්ධතියක් අක්‍රිය වූ අවස්ථාවේ පවා පෙර අත්දැකීම් නොමැති වුවද පවතින සෑම විකල්පයක්ම විශ්ලේෂණය කර වඩාත් ආරක්ෂිත මාර්ගය තෝරා ගැනීමට Nvidia Alpamayo සමත්. මෙය හුදෙක් සුක්කානම සහ තිරිංග පාලනය කිරීම පමණක් නොවේ. තමා ගත් තීරණයට හේතුව සහ ඉදිරි ගමන් පථය පැහැදිලිව විස්තර කිරීමට තරම් මෙම AI තාක්ෂණය බුද්ධිමත්. ජෙන්සන් හුවාන් පවසන පරිදි භෞතික AI ක්ෂේත්‍රයේ යන්ත්‍ර සූත්‍ර දැන් සැබෑ ලෝකයේ සිතීමට සහ ක්‍රියා කිරීමට පටන් ගෙන තිබෙනවා. සංවේදක දත්ත සහ තර්ක එක්ව අසම සම ආරක්ෂාවක් ලබා දෙනවා. අනාගතයේ ස්වයංක්‍රීය ධාවනය දැන් වඩාත් බුද්ධිමත් සහ ආරක්ෂිතයි. Nvidia Alpamayo මහා මාර්ගයේ බුද්ධිමත් තීරණ ගන්නා ඔබේ AI සහකරු..